සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අර ඈතින් පේන්නේ ඔලිවියාය. ඊට ඉස්සරහින් අර සුදු පාටට තියෙන දේ මොනවාද කියලා බලමුද මුලින්ම. මෙතන මේ එක වගේ දෙකක් තියෙනවා. මේ එකක් ඔය කෙරවලින් පේන්නේ. මේ දැන් මම පෙන්නන්න යන්නේ මෙන්න මේක. මේ ඇවිල්ලා එක වගේ ලස්සන මේ දවස්වල වැල් රෝස జాතියකින් හැඩවෙච්ච පඳුරු දෙකක් ලං වෙලා බලමු. හරිම ලස්සනයි මේක. මං ඉතින් හිතුවා ඔලිවියාය පෙන්නන්න කලින් මේ මල් පිරිච්ච මල් වැල් වලින් හැඩවෙච්ච මේ දෙක පෙන්නන්න ඕනි කියලා ඔයාලාට. ඉතින් ඔලිවියාය හැඩ කරන මෙයාලා දෙන්නවත් මට පෙන්වන්න නැතුව යන්න හිතුන්නේ මේ එකක්. ඒ වගේම ඒ හැම එකේම ඒ දෙකේම මේ වගේ සුදු පාට ලං වෙලා බලපුවාම ලස්සන වැල් රෝස జాතියක් තමයි ඒ වහගෙන තියෙන්නේ. ඉතින් මම මේකේ පෙන්වන්නේ මේ එක පැත්තකින් නෙවෙයි ඒක වටේටම මේ වගේ ලස්සනට මේ දැන් ඈතට පෙවුන්නේ නැති වුණාට මම අර ළඟට පෙන්නුවේ ඒ වගේ සුදු පාට ලස්සන මල් జాතියක් මේක වටේම ලස්සනට එල්ලිලා තියෙනවා. ඉතින් දවස් ගාණක් මේක මේ විදිහටම තියෙනවා. ඉතින් මේකෙන් පස්සේ අපි යමු ඔලිවියායට කද්දේ ආවයි කියන අයිරිස් වසන්තය බලන්න. මුලින්ම යංකෝ අපි එතෙන්ට මම මුලින්ම පෙන්වන්නේ මොනවද කියලා බලන්න. මේ තමයි ඔලිවියාය. මේකේ ඉතින් අයිරිස් මල් කොහෙද තියෙන්නේ කියලා බලනවනේ ඔයාලා. මුලින්ම මට හිතුණා මෙහෙම ඔලිව් ගහක් පෙන්නලම ඊට පස්සේ මල් කතාවට එන්න. මෙතන තියෙන ඔලිව් ගස් අවුරුදු 100 ගණනක් පරණයි. ඒ වුණාට මේකේ ගෙඩියන කාලෙට ගොඩාක් ගෙඩියනවා. මේකේ ඒවා කඩන විදිහ මම පුළුවන් වුණොත් පෙන්නන්නම්. කරන්නේ සාමාන්‍යයෙන් මේ ගස් යටට දැලක් වගේ එලලා මැෂින් වලින් මේ ගහ අර වයිබ්‍රේට් වගේ සෙලවීමක් කරනවා. එතකොට තමයි ඔලිව් ගෙඩි වැටෙන්නේ. මේන් බලන්නකෝ ඔලිව් ගස් වටේට අයිරිස් මල් ගොඩාක් පිපිලා. සමහර අය නම් අයිරිස් මල් දන්නව ඇති. දන්නේ නැති අයටත් පෙන්වන්නත් එක්ක තමයි මම මේක ගෙනාවේ. මේක හරිම ලස්සන මලක්. මල් පාට කීපයක්ම තියෙනවා. මම ළඟට ගිහිල්ලා පෙන්වන්නම්කෝ. මම මේ වත්තේ තියෙන මල් වලින් ගොඩාක් ආස මලක් තමයි මේ අයිරිස් මල් කියන්නේ. ඉතින් මේවා මේ කැමරාවට පේනවට වැඩි පුදුම ලස්සනයි. මේ ගොඩාක් ඔලිව් ගස් වටේට මේ කාලෙට මේ වගේ අයිරිස් මල් පිරීලා තියෙනවා. ඉතින් මට හිතුණා ඒකත් ඔයාලත් එක්ක බෙදා ගන්න. තව පාට කීපයක්ම තියෙනවා. මම ඉතින් ඒ ටිකත් ඉක්මනින්ම පෙන්නන්නම්. ලස්සනයිද බලන්නකෝ.
ඉතින් මෙතන ඔලිව් ගස් ගොඩාක් තියෙනවා. මේ මං ඈතින් ඉඳලා පෙන්නුවට ඒ ළඟට ගියාම ගහ ගොඩාක් ලොකුයි. ඉතින් මට හිතුණා මල් පිරීලා තියෙන නිසා මෙතන වීඩියෝ එකක් ගේන්න. මම හිතනවා ඔයගොල්ලෝ ආසාවෙන් ඉන්නද කියලා මෙහෙම දෙයක්ත් බලන්න. ඉතින් මේ වත්තේ විවිධ ගොඩාක් ලස්සන දේවල් ලස්සන තැන් ගොඩාක් තියෙනවා. ඉතින් මම මේ ටික තමයි පෙන්වන්නේ. ඉස්සරහට වීඩියෝ වලත් වෙනස්ම විදිහේ ලස්සන දේවල් මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ අතර අපේ එළවලු කොටුවෙත් දැන් ආයේ අලුතෙන් පළදාව ඇවිත් තියෙනවා. ඉතින් ඒවත් අරගෙන මම ආයේ වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔයාලා හම්බෙන්නම්. ඊට අමතරව විශේෂයෙන් කියන්න ඕන ඔයාලා ගොඩාක් ලස්සන ආදරණීය කමෙන්ට්ස් දානවා. ඒ හැම එකටම හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් අදත් වීඩියෝ එක බැලුවට ගොඩාක් ස්තුතියි. සුබ දවසක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.